අයිබෝන් මගේ යාළුවනේ මම මලින්ද ප්‍රගීත්. ඉතින් ජූලි මාසේ 8 වෙනිදා විශේෂ දවසක් ඩුබායි වල අලුත් වැඩක් වෙනවා. ඩුබායි සිංගින් ස්ටාර් තරඟය. ඉතින් ඒකට මම එන්න ගොඩක් ආශාවෙන් සහ බලාපොරොත්තුෙන් ඉන්නවා. මගේ යාළුවන්ටත් ආරාධනා කරනවා මාත් එක්ක රැඳිලා ඉන්න. ඉස්සරහට ලොකු වැඩක් වෙන්න තියෙනවා. ඉතින් එක්සත් අරබ් එමිරාජීන් හැමෝටම ආරාධනා කරනවා අලුත් වැඩක් හඩ ටීවී ආයතන විසින් පවත්වන ඔවුන්ටත් ස්තුතියි වෙන ගමන් බොහොම ස්තුතියි ඔයගලන්ට එකතු වෙලා ඉන්න ඩුබායි සිංගින් ස්ටාර්ත් එක්ක. Do you have a beautiful voice? Are you aged between 7 and 17? Are you a proud Sri Lankan living in Dubai? Then this is your chance to become a star. Hada TV proudly presents Dubai Singing Star 2023. If you are interested, you can send us a message via the WhatsApp number on the screen. ආයුබෝවන් සුබ දවසක් හැමෝටම ප්‍රථමයෙන්ම ස්තුතිවන්ත වෙනවා හඬ ටීවී ආයතනයටත් එහි සියලුම කාර්ය මණ්ඩලයටත් ඩුබයි රාජ්‍යයේ පැවැත්වෙන ඩුබයි ඩ්‍රීම් ස්ටාර් තරඟාවලියට ඇත්තටම ඩුබයි රාජ්‍යයේ වෙසෙන සියලුම ශ්‍රී ලාංකිකයින් ගීත ගායනයට හැකියාවක් තියෙන උනන්දුව තියෙන ඔබ සැමට ආරාධනා කර සිටිනවා ජූනි 8 වෙනිදා ඩුබයි ඩ්‍රීම් ස්ටාර් තරඟාවලියට සහභාගී වන ලෙස මමත් එනවා ඔබත් සමග ගීත ගායනා කිරීමට එදාට. ඇත්තටම දිනුම පෙරදුම කෙසේ වුවත් ශ්‍රී ලාංකිකයන් වශයෙන් සහභාගී වීම ගොඩක් වැදගත්. තවත් විශේෂ කාරණයක් ඉතින් ඩුබයි රාජ්‍යයේ ප්‍රථම වතාවට තමයි මේ වගේ වැඩසටහනක් පැවැත්වෙන්නේ. විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙනවා හඬ ටීවී ආයතනයට මෙම වැඩසටහන කරගෙන යනවාට. ඉතින් ඇත්තටම එදාට සහභාගී වෙන්න කියලා කියනවා මම ඔබ සැමට. සුබ දවසක්. හායි යාළුවනේ, කොහොමද ඔයගොල්ලෝ හැමෝටම? මේ පාර 2020 අවුරුද්දේ අලුත් වැඩක් ඇවිල්ලා තියෙනවා අපි හැමෝටම. කියන්නේ UAE වාසී අපේ ඉන්න ශ්‍රී ලාංකිකයන්ට අලුත් වැඩක් ඇවිල්ලා තියෙනවා. හන ටීවී ආයතනයේ උන්කත්යෙන් මේ දවස්වල සිද්ධ කරගෙන යනවා සිංගින් ස්ටාර්. તો සිංගින් ස්ටාර් කියන වැඩසටහන ඔයගොල්ලෝ හැමෝටම එකතු වෙන්න පුළුවන්. ඒ එකතු වෙනවා කියන්නේ වයස් සීමාවකින් තොරයි. ඕනම කෙනෙක් එකතු වෙන්න පුළුවන්. එන්න මම ඔයගොල්ලන්ට ආරාධනා කරනවා. එන්න අපිත් එක්ක එකතු වෙන්න. ඔයගොල්ලන්ගේ දක්ෂතාවයන් පෙන්වන්න. ඒ වගේම ජයග්‍රහණයක් ලබන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ විඩාව වෙනස නිවා ගන්න. පොඩි චේන්ජ් එකක් වෙන්න. එන්න අපිත් එක්ක එකතු වෙන්න. අපි සින්දු කියමු. අපි විනෝදයක් ලබමු. ඒකින්ද ජූලි මාස 8 වෙනිදා මේ වැඩසටහන පටන් ගන්නවා. මේක මූලික තරඟ වට ටික ජූලි මාස 8 වෙනිදා පටන් ගන්නවා.